හායි යාළුවනේ. ඔයාලා මේක තුලා ඉන්නේ පොඩි කඩේ YouTube channel එකත් එක්ක. ඉතින් අපි අලුත් වීඩියෝ සීරීස් දෙකක් පටන් ගන්න යනවා. එකක අපි කරන්න යන්නේ ඉලෙක්ට්‍රිකල් සම්බන්ධව. ඉලෙක්ට්‍රිකල් කියන්නේ MV termination, LV termination, capacitor bank, surge protector, lighting protection system, electrical theory. ඒ වගේ ගොඩක් ලොකු පරාසයක ඉලෙක්ට්‍රිකල් සම්බන්ධ වීඩියෝ සීරීස් එකක් අපි පටන් ගන්න යනවා. ඒත් එක්කම අපි පටන් ගන්නවා ඕගොල්ලන්ගේ බිස්නස් වලට අදාළව. ඒ කියන්නේ රීසෙලින් පාර්ට් එක කරන කට්ටියට වෙනවා අපේ සීරීස් එකක් කරනවා. ඒගොල්ලන්ට කොහොමද රීසෙලින් කරන්න අපෙන් උදව් ගන්න පුළුවන් කියලා එක වෙනම අපි කරගෙන යනවා. ඒ වගේම තමයි ඕගොල්ලන්ට මොනවා හරි ලොකු බිස්නස් කරනවා නම් රජයේ ටෙන්ඩර් ගන්න කොහොමද? ඒ ටෙන්ඩර් කොහොමද හරියට සබ්මිට් කරන්නේ? ටෙන්ඩර් සබ්මිට් කරන්න මොනවද අවශ්‍ය ඩොකියුමන්ට්? සාමාන්‍යයෙන් ටෙන්ඩර් එකක් කොහොමද කෝඩ් කරන්නේ? කොස්ට් ෂීට් එකක් හදාගන්නේ කොහොමද? අපිට ප්‍රොෆිට් එකක් තියාගන්නේ කොහොමද? අපි BOQ එකක් කොහොමද හදාගන්නේ? ඒ වගේ ගොඩක් වැදගත් දේවල් අඩංගු තව TV සීරීස් නෙමෙයි. තව වීඩියෝ සීරීස් එකක් අපි කරගෙන යනවා. ඒකත් ඕගොල්ලන්ට බලන්න පුළුවන්. ඒ නිසා ඔයගොල්ලන්ට ආරාධනා කරනවා අපිව subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. එතකොට ඔයගොල්ලන්ට අපේ මේ TV series වලින් ඔයගොල්ලන්ගේ එක අතකින් knowledge එක දිනු කරගන්න පුළුවන්. අනිත් අතින් ඔයගොල්ලන්ගේ business එකක් මොන හරි කරගෙන යනවා නම් ඒ business එකට ලොකු දිනුවක් ළඟා කරගන්න, ලොකු profit එකක් තියාගන්න හොඳ අත්වලක් අපෙන් ලබා ගන්න පුළුවන් කියලා මම හිතනවා. ඒකින්ද අපිව subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. එහෙනම් අපි යමු අද අපේ පළවෙනි වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක. හරි යාළුවනේ. මම මේ පළවෙනි අපේ වීඩියෝ එකකින් අද කියලා දෙන්න යන්නේ කොහොමද MV termination එකක් කරගන්නේ සහ ඊට කලින් MV termination එක termination kit එක මොනවද තියෙන අඩංගු item කියලා. ඒකට මම ඒකට තෝරාගෙන තියෙනවා Raychem කියන brand එක. මේක ඒ කියන්නේ termination MV termination සාමාන්‍ය ඔයගොල්ලෝ දැකලා ඇති. ඒ උනාට කරන්නේ කොහොමද කියලා එහෙම ලොකු අත්දැකීමක් නැතුව ඇති කියලා මම හිතනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ වීඩියෝ සීරීස් එකේදී termination සම්බන්ධව, lighting protection system සම්බන්ධව හොඳ knowledge එකක් ගන්න පුළුවන් වෙයි. ඉතින් අපිත් එක්ක දිගටම එකතුලා ඉන්න. මම දැන් කතා කරන්නේ Raychem RPG කියන මෙන්න මේ brand එක ගැන. ඒ කියන්නේ Raychem කියන්නේ German brand එකක්. RPG කියලා ඉන්නේ Indian. ඒ කියන්නේ Raychem එකේම sub company එකක් කරන ඉන්දියාවේ තියෙන company එකකින් එන එක. මොකද Raychem කියන එක ගොඩක් price එකකින් වැඩි, quality එකත් වැඩි. නමුත් Raychem RPG කියන එක සාමාන්‍ය price එක worth අපිට quality එකත් හොඳයි. ඒකින්ද අපි ගොඩක් පාවිච්චි කරන Raychem RPG කියන brand එක තමයි. එතකොට මේ termination kit එක Indo type එකක් 33 kV වලට තමයි මේක apply වෙන්නේ. මේක 95 square millimeter lux එකකින් එන්නේ. ඒ කියන්නේ මේක 95 කේබල් එකකට තමයි මෙන්න මේ termination kit එක අපිට පාවිච්චි කරන්න. ඒ කියන්නේ MV 95 කේබල් එකකට ගහන termination kit එකක් තමයි මෙතන තියෙන්නේ. අපි බලමු මේකේ තියෙන්නේ මොනවද මේ termination kit එක ඇතුලේ කියලා. මම මේක termination kit එක ඒ කියන්නේ අපි termination කරන වෙලාවේ මම මේක වීඩියෝ කරගත්තා. ඒවල එතන මේ විදියට මේක විස්තර කරගන්න අමාරුයි. ඒකින්ද මම ඒක termination kit එකේ තියෙන බලු ටික අරගෙන වෙනම වීඩියෝ එකක් කරගත්තා. ඊට පස්සේ වෙනම ගහලා තමයි දැන් මේකට මේ හඬ කවන්නේ. ඒකයි මෙතන වීඩියෝ එකක් තියෙන්නේ. ඒක බලන්න මම ඔයගොල්ලන්ට එකින් එක පැහැදිලි. හරි. ඔයගොල්ලන්ට මෙතන පේනවා Indo termination kit 33 kV කියලා තියෙනවා. මේකම අපිට එනවා මේකේ තියෙන item list එක. කියන්නේ මේක ඇතුලේ වෙනවා මේකේ තියෙන item list එක මොනවද කියලා. එකටම තියෙනවා insulation sleeve කියලා. මෙන්න මේ කෝඩ් එකක් එක්ක insulation sleeve එකක් කියලා එනවා. එතකොට මේ තියෙන්නේ අන්නේ insulation sleeve කියන එක. ඕගොල්ලන්ට මෙතන BPTM කියන මෙන්න මේ අංකයෙන් බලා ගන්න පුළුවන් මෙතන insulation sleeve. එතකොට ඒකම මෙන්න මේකේ තියෙනවා. එතකොට අපි ඒක තියෙනවා කියලා මෙතන නෝට් කරගෙන තියෙනවා. මොකද ඉස්සෙල්ලා අපි termination kit එක කරන්න කලින් මේකේ තියෙන item ඔක්කොම verify කරගෙන ඉන්න ඕනේ. එතකොට ඊට පස්සේ තියෙනවා stress control tube. මේවා කොහෙටද apply වෙන්නේ කියලා මම ඊළඟ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කියනවා කොහොමද termination එක කරන්න කියලා. මම එක apply කරගෙන. ඉතින් එතකොට දෙවෙනි item එක අපිට තියෙනවා stress control tubing කියලා.
ඒකට ඒ අයිටම් එකත් අපේ ටර්මිනේෂන් කිට් එක තුල තියෙනවා. ඊට පස්සේ තියෙනවා මෙන්න මේ වගේ සබ් කිට් 2 කියලා කිට් එකක්. මේකේ තියෙන අයිටම් ටික මම මේකේ අන්තිමටම කෙන්නන්නම්. මේකේ අයිටම් 4-5ක් තියෙනවා. මේකේ තියෙන සබ් කිට් 2 කියලා. ඒතකොට මේකේ අයිටම් ටික මම එකින් එක අරගෙන ඊළඟට පෙන්නන්නම් මොනවද කියලා. මේ තියෙන්නේ ලග් එක. ඒ කියන්නේ 95 ලග් එක. එතකොට මේක ඇවිල්ලා තියෙන්නේ ඇලුමිනියම් ලග් එකක්. හැබැයි මේක දැන් අපි ඇලුමිනියම් කේබල් එක කොපර් එකකට කනෙක්ට් කරනවා නම් මේ ඇලුමිනියම් ලග් එක පාවිච්චි කරලා හරියන්නේ නැහැ. අපි පාවිච්චි කරන්න ඕනේ 95 බයි මෙටලික් ලග් එකක්. මොකද ඇලුමිනියම් කොපර් එකට කනෙක්ට් කරන්නේ නැහැ. ඒක මම පස්සේ ඔයාලට ටර්මිනේෂන් කරනකොට විස්තර කරන්නම් මොකද එහෙම වෙන්නේ කියලා. හරි මෙතන තියෙනවා braid 16mm 500. ඒ කියන්නේ මේක තමයි earth strip එක. අපේ termination එක earth කරන්න අපි පාවිච්චි කරන earth strip එක තමයි මේක. මේක tin copper material එක tin copper aluminium එක ප්‍රශ්නයක් නෑ මේක පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා mastic එක. lug මෙදින S100 red sealing mastic. ඒ කියන්නේ මේක අපි ගහන්නේ sealing mastic එකක් විදියට. ලග් එක ගාවට තමයි ගොඩක් අපි මේක පාවිච්චි කරන්නේ. වතුර යන්නේ නැති වෙන්න තමයි මේක sealing mastic එකක් විදියට පාවිච්චි කරන්නේ. ඔයගොල්ලන්ට termination කරනකොට මේක විස්තර කරන්න පුළුවන් මට හොඳටම කොහොමද මේක apply වෙන්නේ කියලා. ඊට පස්සේ මෙතන අපිට තියෙනවා yellow mastic එක. ඒක අපි පාවිච්චි කරන්නේ stress එක control කරගන්න. ස්ට්‍රෙස් එක කියන්නේ මොකක්ද කියලා මම ඕගොල්ලන්ට void fulling mastic. ඒ කියන්නේ මේක අපි සාමාන්‍ය භාවිතයේදී පාවිච්චි කරන්නේ yellow mastic කියලා. මේක ස්ට්‍රෙස් එක කන්ට්‍රෝල් කරනවා. ස්ට්‍රෙස් එක කියන්නේ මොකක්ද කියලා මම ඕගොල්ලන්ට විස්තර කරන්නම්. ඕගොල්ලෝ MV termination වලට MV part වලට අලුත් නම් තාම මේක මේ මම මේ කියන දේවල් එච්චරම ඕගොල්ලන්ට ෆැමිලියර් නොවෙන්න පුළුවන්. නමුත් එකින් එක යනකොට ඕගොල්ලන්ට මේවා ඉතා සරල දේවල් බවට පත් වෙනවා. ඊට පස්සේ අපිට මේ termination kit එකක් තියෙනවා installation guide එක. මේකේ තියෙන මේ guide එකේ තියෙන විදිහට තමයි අපිට මේ termination kit එක apply කරන්න තියෙන්නේ. මේකේ තියෙනවා length එක, අපි කොහොමද cable එක සුද්ධ කරගන්න ඕනේ. ඒ වගේ විස්තර ගොඩක් තියෙනවා මේ guide එක ඇතුලේ. මේ තියෙන්නේ මේකත් insulation tube එකක්, non tracking red tube. ඔයගොල්ලෝ සමහරවිට දැකලා ඇති ওই termination වල පාට තියෙන ඒවා රතු පාට ටියුබ් එකක් තියෙනවා. ඊට පස්සේ කෝප වගේ එකක් ගහලා තියෙනවා. අන්නේ උඩින් ගහන රතු පාට ටියුබ් එක තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ මේක ලග් එක ස්ලීව් කරන්න ගහන රෙඩ් ටියුබ් එක. මේ කියන්නේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන පේනවා නිකන් සුදු පාට වගේ කෑල්ලක්. ඒ කියන්නේ මේක ඇතුලේ තියෙන්නේ ගම් එකක්. අන්නේ ගම් එක මේක පාවිච්චි කරනකොට ඔයගොල්ලන්ට ඒක පෙන්වන්නම් ගම් එක. ඒ කියන්නේ ඒක සීල් වෙන්න තියෙන්නේ. මේ තියෙන ලග් සීල් වෙන ස්ලීව්. මේක තමයි අර මං කිව්වේ කෝප වගේ ඔයගොල්ලන්ට තියෙනවා කියලා. මේකට අපි ස්කර්ට් කියලා තමයි සාමාන්‍ය MV termination වලදී කියන්නේ. නැත්තම් කියනවා hatch කියලාත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍ය hatch කියලාත් කියනවා, ස්කර්ට් කියලා තමයි මේකේ එන්නේ. හරි යාළුවනේ. subkit 2 කියලා item එකක් මම ඔයගොල්ලන්ට මේකෙදි පෙන්නුවා. ඒකේ තියෙන ඒවා මම පස්සේදී ඔයගොල්ලන්ට විස්තර කරනවා කියලා කිව්වා. මම දැන් කරන්න හදන්නේ subkit 2 එකේ තියෙන item ටික එළියට අරගෙන මොනවද මේ item ටික කියලා ඔයගොල්ලන්ට විස්තර කරලා දෙන්න. හරි අපි බලමු මොනවද මේ subkit 2 එක ඇතුලේ තියෙන item ටික කියලා. හරි. මම දැන් subkit 2 කියන එක විවෘත කරා. මේක ඇතුලේ එකටම තියෙනවා insulation tape එකක්. හරි. ඊළඟට තියෙනවා අපි මේකට termination වලදී කියනවා acetone කියලා. නැත්තම් මේකේ තියෙන්නේ isopropyl alcohol එකක්. නැත්තම් සාමාන්‍යයෙන් ඔය අපි surgical කියලා කියන්නේ. අන්න එක. මේක තියෙන්නේ කේබල් එකේ තියෙන ඩස්ට් එක. දූවිලි කුණු තියෙනවා නම් ඒවා අයින් කරගන්න තමයි අපි මේක පාවිච්චි කරන්නේ. ඒක පාවිච්චි කරන විදිහ මම ඔයගොල්ලන්ට
පැහැදිලි කරලා දෙන්නම් කොහොමද අපි ටර්මිනේෂන් එකේදී ඒක පාවිච්චි කරන්න කියලා. මේ තියෙන අපි semiconductor layer අයින් කරාට පස්සේ XLP එක ස්මූත් කරගන්න පාවිච්චි කරන වැලි කඩදාසි. layer එක. එතකොට ඒක තියෙනවා ආකාර තුනකින්. ඒ කියන්නේ ඝනකමන 80 150 220 කියන ආකාර තුනෙන්ම මේකේ වැලි කඩදාසිය අපිට අවිල්ලා තියෙනවා අපේ semiconductor එක ස්මූත් කරගන්න. ඒක පාවිච්චි කරන තැන් කොහොමද පාවිච්චි කරන්න කියලා මම ඔයගොල්ලන්ට ටර්මිනේෂන් එක කරනකොට ඉතාමත් හොඳින් පැහැදිලි කරනවා. මේ තියෙන 80 ඊට පස්සේ 150 ඊට පස්සේ අපිට 220 කියන ආකාර තුනෙන්ම අපිට මේක ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපිට තියෙනවා සිලිකන් ග්‍රීස් එකක්. මේක අපි පාවිච්චි කරන්නේ semiconductor XLP එක ස්මූත් කරන්න. සහ අපිට ඇවිල්ලා තියෙනවා බයින්ඩින්. මේක බයින්ඩින් එක මේ තියෙන සිලිකන් ග්‍රීස් එක. ඊට පස්සේ ඇවිල්ලා තියෙනවා ටින් කොපර්. මේකේ මැටීරියල් එක ටින් කොපර් බයින්ඩින් එකක් තියෙන්නේ. එතකොට මෙන්න මේ අයිටම් ටික තමයි අපේ සබ්කිට් 2 කියන එකේ තියෙන්නේ. ඊළඟ වීඩියෝ එකකින් පෙන්නන්න කොහොමද මේවා අපි ඇප්ලයි කරලා ටර්මිනේෂන් එකක් කරන්න කියලා. මේක අපි අතන පාවිච්චි කරන්නේ සිංගල් කෝ කේබල් වලට. 3 කෝ කේබල් වලට කොහොමද පාවිච්චි කරන්නේ කියලාත් මම වීඩියෝ එකක් කරනවා. ඒ වගේම තමයි ටර්මිනේෂන් වල ගොඩක් තියෙනවා. ප්ලගින් ටයිප් ටර්මිනේෂන් තියෙනවා. අවුට්ඩෝර් ටයිප් ටර්මිනේෂන් තියෙනවා. ඉන්ඩෝර් ටයිප් ටර්මිනේෂන් තියෙනවා. ඒ වගේ ටර්මිනේෂන් වල ගොඩක් තියෙනවා. එහෙනම් අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඔයගොල්ලන්ට මීඩියම් වෝල්ටේජ් කියන්නේ 33 kV ගැන හොඳ අවබෝධයක් මේ වීඩියෝ 4-5ක සීරීස් එකක් තියෙන්නේ. ඒ සීරීස් එකේදී හොඳ අවබෝධයක් ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන් මීඩියම් වෝල්ටේජ් ගැන. එහෙනම් අදට ගිහිල්ලා එන්න අපිත් එක්ක අපිව subscribe කරලා අපිත් එක්ක එකතු වෙලා ඉන්න. මේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට බලා ගන්න bell icon එක click කරලා තියාගන්න. එහෙනම් අදට ගිහින් ඉන්න ඔයගොල්ලන්ට සුබ දවසක්.